වර්තමාන සමාජයේ හැම අම්මා කෙනෙකුගේම හැම තාත්තා කෙනෙකුගේම දැවැන්ත ප්‍රබල දැවෙන බලාපොරොත්තුවක් තියෙනවා. හදවතේ දැවෙන බලාපොරොත්තුවක් තියෙනවා. මොකද දැවෙන බලාපොරොත්තුව? තමන්ගේ දරුවා බුද්ධිමතෙක් කරන එක. තමන්ගේ දරුවා බුද්ධිමතෙක් කරලා යහපත් පුරවැසියෙක්, ඔහුගේ හොඳ අනාගතයක් නිර්මාණය කරන එක තමයි හැම අම්මා කෙනෙක්ගේම හදවතේ දැවෙන ආශාව. හැම තාත්තා කෙනෙක්ගේම හදවතේ දැවෙන ආශාව තමන්ගේ කොල්ලා, තමන්ගේ කෙල්ල, තමන්ගේ පුතා, තමන්ගේ දුව ඉහළ තැනකට අරගෙන යන එක. අධ්‍යාපනයෙන් ඉස්සරහට ගිහලා ඉහළ තැනකට අරගෙන යන්න. මේ අධ්‍යාපනයෙන් ඉහළට අරගෙන යන්න නම් දරුවා බුද්ධිමතෙක් බවට පත් කළ යුතුයි. දරුවා කොහොමද බුද්ධිමතෙක් බවට පත් කරන්නේ? මේ පිළිබඳව ජර්මනි ටියුබෙන් විශ්වවිද්‍යාලය, ඒ වගේම කැලිෆෝනියා විශ්වවිද්‍යාලය පර්යේෂණ රැසක් සිද්ධ කරලා තියෙනවා මේ වෙනකොට. මේ දරුවන්ගේ අධ්‍යාපනය සම්බන්ධව දරුවන් බුද්ධිමත්තුන් වෙන්නේ කොහොමද, නොවෙන්නේ කොහොමද කියලා. ඔවුන්ගේ පර්යේෂණ වාර්තාවලට අනුව පැහැදිලි කරලා තියෙනවා. වැඩිපුර හිතන දරුවෝ, වැඩිපුර යම් කිසි දෙයක් පිළිබඳව ගැඹුරට හිතන දරුවෝ, යම් කිසි දෙයක් පිළිබඳව වැඩි වෙලාවක් හිතන දරුවෝ ටික ටික ක්‍රමානුකූලව බුද්ධිමත් දරුවෝ බවට පත් වෙන බවට ඔවුන් අනාවරණය කරගෙන තියෙනවා. ඒ වගේම අඩු වෙලාවක් හිතන දරුවෝ, ටික වෙලාවක් හිතන දරුවෝ, හිතන්නේ නැති දරුවෝ, අඩුවෙන් හිතන දරුවෝ, යම් කිසි දෙයක් ගැඹුරට දකින්නේ නැති, යම් කිසි දෙයක් ගැඹුරට හිතන්නේ නැති දරුවෝ, බුද්ධියෙන් අඩු, මතකයෙන් අඩු දරුවන් වෙනවා කියලා මේ පර්යේෂණ මගින් මේ විශ්වවිද්‍යාල වලින් අනාවරණය කරලා තියෙනවා. මනෝමය ගණිත කර්ම මම ඔය ප්‍රශ්නයක් අහනවා ඊට කලින් මට කියන්න පුතේ 888 ඒවා 25 888 ගුණ කිරීම 25 උත්තරේ කීයද කියලා මට අහනවා. රයිට්? S පියාගන්න උත්තරේ දෙන්න පුතේ. 888 ගුණ කිරීම 25 උත්තර දෙන්න සුසම්. 888 ගුණ කිරීම 25 S පියාගන්න උත්තරේ බලමු දක්ෂයෝ. 1යි 2යි 3යි 4යි ආගේ උත්තරේ 2200යි. ආයි අතපාල දාන්න උත්තර දෙන්න ඕන. මං කිය 44 ගුණ කිරීම 25 උත්තර දෙන්න උත්සාහ. 11100යි. very good. very good. හැමෝටම පුළුවන්. අදින් පස්සේ එක දිගට ලස්සනට වැඩ කරා යන්න, ශක්තිය අරගන්න, ධෛර්යය අරගන්න රයි. හොඳයි උසන්න මෙහෙම දකුණු අත ඉරට කොන්ද කෙලින් තියාගන්න, බෙල්ල කෙලින් තියාගන්න, අත මිටවනවන්න මෙහෙම, අත මිටවනවා මෙන්න මෙහෙම තියාගන්න පුතේ. රයිට්? තමන්ට තමන් අවංක වෙන්න. සමහර අය මේක හොඳට කරනවා, සමහර අය කරන්නේ නැහැ. රයිට්? හොඳයි. හොඳ හුස්මක් ගන්න. S2 පියාගන්න. S2 පියාගෙන හොඳ හුස්මක් අරගන්න. අත හොඳට මිටමලවා ගන්න. හොඳට මිටමලවා. තමන් අවංක වෙන්න. රයිට්? තමන්ගේ අරමුණ වෙනුවෙන් හිතන්න. තමන්ගේ අම්මා වෙනුවෙන්, තමන්ගේ තාත්තා වෙනුවෙන් හිතලා මේක හරියට කරන්න. අවංකව කරන්න. මේකේ ප්‍රතිඵල 100%ක් ලැබෙනවමයි. හොඳට කරන්න පුතේ. අවංක වන්නේ. රයිට්? හොඳ විශ්වාසයක් ඇති කරගන්න. දැන් හිතන්න මේ අද පාඩම් කරනවා. හෙට අනිත් දිගට පාඩම් කරනවා. හැමදාම 5 ඉඳන් රෑ 11 වෙනකම් පාඩම් කරනවා. නිදිමත එයි මම දරා ගන්නවා. මහන්සිය දැනෙයි මම දරා ගන්නවා. මගේ අනාගත බලාපොරොත්තු වෙනුවෙන් නිදිමත මහන්සිය මම දරා ගන්නවා. මට පුළුවන්. මම පාඩම් කරනවා. නිදිමත එයි කොච්චරවත් මම දරා ගන්නවා. පාන්දර 4ට මම නැගිටිනවා. මට අමාරු දැනෙයි. මට අපහසුකම් දැනෙයි. කොච්චර අමාරුකම් දැවුනත්, කොච්චර අපහසුකම් දැවුනත් මගේ අනාගත ඉලක්කය වෙනුවෙන්, මගේ අම්මා වෙනුවෙන්, මගේ තාත්තා වෙනුවෙන් මම පාන්දර 4ට නැගිටිනවමයි. මට පුළුවන්, මට ධෛර්යය තියෙනවා, මට ශක්තිය තියෙනවා, මම ඉදිරියට යනවා. මම මේ වැඩමුළුවකට සහභාගී වුණ පළවෙනි වතාව මට හිතෙනවා මේ වගේ වැඩමුළුවකට කලින් සහභාගී වුණා නම් හොඳයි කියලා. ඒ තරම මේ වැඩමුළුව හොඳයි. ඒ වගේ කතා කරන විදිහට අහන් ඉන්න හිතෙනවා. අවධානයෙන් අහගෙන ඉන්නවා. මේ දවස් 20ක අවසානයේ මට හිතෙනවා මම වෙනස්ම ළමෙක් වෙලා ඉඳී කියලා. very good. මම ලක්ෂිත. මම ඉස්කෝලේ යන්නේ නුවර කිංසුඩ් එකට. අනුර කිංසුඩ් එකේ ඉස්කෝලේ යනවා ලක්ෂිත. මම ගොඩාක් දේවල් මේ ඉගෙන ගත්තා මේකෙන්. මේ එක දවසට ගොඩාක් දේවල් හදා ගන්න පුළුවන් කියලා. right very good. කියන්නේ දැන් මම ඉන්නේ 12 වසරේ. ඔය අනාගත ඉලක්කය බැංක් මැනේජර් කෙනෙක් වෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. very good. අපි බැංක් මැනේජර් කෙනෙක් වෙන්න. ඔබේ අනාගතයේ මගේ 12 පුතු ශක්තිය ධෛර්යය ලැබේවා කියනවා. මම කොළඹ ප්‍රදේශයේ කොළඹ කොළනා ප්‍රදේශයෙන් සම්බන්ධ වෙන්නේ. ඔව්. මේ
ඔබතුමාගේ වැඩමුළුවට මේ මගේ දරුවා සිතුම් දරුවා සහභාගී වෙලා ඉන්නවා. ඔව්. ඉතින් මේ එයාගේ මේ ලොකු බලාපොරොත්තුවක් තියෙනවා ඉස්සරහට යන්න කියලා. මේ ඇත්තටම ශිෂ්‍යත්ව විභාග ළඟ දවස්වලම ඔබතුමාගේ දේශනාවකට සම්බන්ධ වෙන්න හිටියේ. මේ රටේ තියෙන වාතාවරණය අනුව සම්බන්ධ වීමට නොහැකි වුණා. දැන් ඔන්ලයින් ක්‍රමයේ පස්සේ ඔබතුමා ගෙනියන මේ මෙහෙවර ගැන මම ස්තුතිවන්ත වෙනවා. ඒ කියන්නේ සෑම දරුවෙක්ම මේ ක්‍රමෙන් සහභාගී වෙන්න පුළුවන්. මේ කියන්නේ ඔබතුමා දුරපැල ප්‍රදේශවල ඉඳලා මේ අපිට සහභාගී වීමට අවස්ථාව හම්බෙන්නේ. ඉතින් මේ ක්‍රමයට අපිට මේ සහභාගී වීම ලබා දීම ගැන ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. සර් මේ මගේ දරුවත් මේ ගොඩක් මම ගොඩක් දරුවා ගැන බලාපොරොත්තු තියාගෙන ඉන්නේ. මේ දරුවෙක්ගේ මානසිකට ඇතුල් වෙන්න ඕන ක්‍රමය ඒ දරුවා අධ්‍යාපනයට යොමු කරන්න ඕන ක්‍රමය කොහොමද කියලා ඔබතුමාගේ දේශනාවෙන් මට මේ හැකි වුණා දැනගන්න. මොකද අපි හැම වෙලේම දරුවන්ට තර කරන්නේ පාඩම් ගන්න කියලා. නමුත් ඔබතුමාගේ දේශනාවෙන් තේරුම් ගත්තා දරුවෙක් කොහොමද අධ්‍යාපනය සඳහා යොමු කරන්නේ කියලා. ඒ ගැන ඔබතුමාට කොහොම ස්තුතිවන්ත වෙනවා. මේ ඔබතුමාගේ සියලු මේ වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා මේ වගේම සවත් සම්මන්ත්‍රණ තියලා මේ සියලුම දෙමව්පියන් හා දරුවන් දැනුවත් කරන්න. එතකොට හැම දරුවෙකුටම හොඳ ප්‍රතිඵල අරගෙන අනාගතයේ හොඳ දරුවෙක් විදිහට බිහි වෙන්න පුළුවන්. අපේ රටට අවශ්‍ය ඔබතුමා වගේ දක්ෂ මේ දරුවාගේ මනසට ඇතුල් වෙන්න පුළුවන් මේ පුද්ගලයන් තමයි. මේ කියන්නේ අපි ක්ලාස් ගියත් විෂය කරනවා මිසක් මේ මනසට ඇතුල් වෙන ක්‍රමයක් නැහැ නේ. මේ මනසට ඇතුල් වෙලා යම්කිසි දෙයක් ඒ කියන්නේ මම මේ විදිහට කරන්න ඕනේ මේව කරොත් හරි කියලා දරුවෙක්ට හැඟුනේ ඔබතුමාගේ සම්මතයට සහභාගී වෙන පස්සේ. ඉතින් ඔබතුමාගේ සියලු කටයුතු සාර්ථක කියලා මේ දරුවන්ගේ සියලු දරුවන්ට අනාගතේ හොඳ දරුවා මත බිහිවෙන්න ඔබතුමාගේ වැඩ කටයුතු ඉදිරියට කරගෙන යන්න හැකියාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. අපිත් එක්ක සම්බන්ධ වුණේ කොළඹ කොරෝනාවෙන් ශාමලි මහත්මිය සිටිගේ අම්මා. බොහොම ස්තුතියි. විවෘතව එක අදහස් ඉදිරිපත් කරන්න. හිතන ප්‍රමාණය වැඩි කරන තරමට මොළයේ නියුරෝන එකට එකතු වෙලා බුද්ධිය වර්ධනය කරනවා. බුද්ධිය වර්ධනය වෙන්න මතක ධාරිතාවය වර්ධනය වෙනවා. මතක ධාරිතාවය වර්ධනය වෙන්න දරුවාට විෂය කරුණු ධාරණය කරගන්න පුළුවන් වෙනවා. මතක ශක්තිය වැඩි. ඒ නිසා දිගුකාලීන මතකයට පාඩම් කරන කරුණු ගමන් කරනවා. මම ආයෙ පැහැදිලි කරනවා මේ ක්‍රියාවලිය. මේ වගේ IQ අභ්‍යාසයක් කිරීම තුළින් මොළය ඇතුලේ නිර්මාණය වෙලා තියෙන්නේ මොළේ නිර්මාණය වෙන නියුරෝන සෛල වලින් මේ නියුරෝන අතර උපාගම සංදි බැඳිලා නියුරෝන අතර නැවත ක්‍රමලේඛනය වෙලා නැවත සිස්ටම් එකක් හැදෙනවා. ඒ සිස්ටම් එක නිසා මොළය ඇතුලේ ධාරිතාවය වර්ධනය වෙනවා. ධාරිතාවය වර්ධනය වීම හරහා බුද්ධිය වර්ධනය වෙනවා. බුද්ධිය වර්ධනය වීම නිසා මතකය වර්ධනය වෙනවා. මතකය වැඩිපුර වර්ධනය වෙනකොට පාඩම් කරන කරුණු ශනිකව ගැඹුරු මතකේ දාගන්න පුළුවන්. විභාගයට අවශ්‍ය වෙන්නේ දිගුකාලීන දිගුකාලීන මතකය තුළින් තමයි A9කට සාමාන්‍ය පෙළින් යන්න පුළුවන් වෙන්නේ. උසස් පෙළින් A3ක් ලබා ගන්න මට්ටමට පත් කරන්න පුළුවන් වෙන්නේ. එසේනම් අද ඉඳලා ඔබ සූදානම් වෙන්න IQ අභ්‍යාස එකක් හරි දෙකක් හරි ඔබේ දරුවාට පුහුණු කරන්න ප්‍රැක්ටිස් කරවන්න. IQ අභ්‍යාස තුළින් ඔබේ දරුවා ඉහළ තැනකට අරගෙන යන්නට පුළුවන්. මොනවද මේ IQ අභ්‍යාස කියලා කියන්නේ? ඉන්ටෙලිජන්ට් කෝෂන් බුද්ධි වර්ධනය. ඒ කියන්නේ බුද්ධි වර්ධනයේට බුද්ධිය පරිවර්තනය කරනවා දරුවා දැන් ඉන්න මට්ටමින් 5 ගුණයකින් 10 ගුණයකින් 20 ගුණයකින් ඔබට ඕන ගණනකින් ඔබේ දරුවා එහෙම නැත්නම් ඔබ විභාග ලියන දරුවෙක් නම් විභාගයක් වෙනුවෙන් මේ කාලේ කැප කරනවා නම් ඔබට ඉලක්කයක් වෙනුවෙන් කැප කරනවා නම් ඒ කෙනෙකුට මේ IQ අභ්‍යාස හරිම වැදගත් වෙනවා. තරඟ විභාගයට ලියන කෙනෙකුටත් මේ IQ අභ්‍යාස හරිම වැදගත් වෙනවා. ඔබ දෙමව්පියෙක් නම් ඔබේ දරුවා මේ කෙරෙහි යොමු කරන්නට ඔබට අවකාශය ලැබෙනවා මේ IQ අභ්‍යාස මගින්. මොනවද මේ IQ අභ්‍යාස කියලා කියන්නේ? ඇත්තරම ගණිතය හා සම්බන්ධ වුණු ඊටාම කුඩා ප්‍රමාණයේ සරල
විසඳන්න පුළුවන් ගැටලු. මේ ගැටලු මම ඔබට කීපයක් ඉදිරිපත් කරන්නම්. කීපයක් ඉදිරිපත් කරලා මේකෙන් කොහොමද බුද්ධිය වර්ධනය වෙන්නේ කියලා මම ඔබට ඊළඟට පැහැදිලි කරන්නම්. ඔබ මෙහෙම හිතන්න. දැන් හිතන්න මේ වගේ ගාණක් මෙන්න මේ වගේ ගාණක් ගන්න. අපි ගමු මෙහෙම. 2 4 6 8. පළවෙනි ගාණ 2 4 6 8. ඊළඟ හිස්තැන් තුනක් තියෙනවා. ඒ හිස්තැන් තුනේ එන්න ඕනේ සංඛ්‍යාව කීයද? 2 4 6 8. ඔව් ඔබ දන්නවා මොකද ඊළඟ අංකය අනිවාර්යෙන් 10. ඊළඟ අංකය 12. ඊළඟ අංකය 14. හොඳයි. තව ගාණක් ගමු මේ විදිහට. 3 6 9. හිස්තැන් තුනක් තියෙනවා. හරි. 3 6 9 හිස්තැන් තුනක් තියෙනවා මේව. හරි. පළවෙනි එක 3 ඊළඟ සංඛ්‍යාව අතර 3යි. ඊළඟ සංඛ්‍යාව 9යි. එහෙනම් ඊළඟ සංඛ්‍යාව කීයද? 9ට 3ක් එකතු කරපුවාම 12යි. 12ට 3ක් එකතු කරපුවාම 15යි. 15ට 3ක් එක්ක කරාම අවසාන අංකය කීයද? අවසාන අංකය. අවසාන අංකය 18. මෙන්න මේ ක්‍රමයට සංඛ්‍යා රටාවල් මේ වගේ ගණිතමය කර්ම ආශ්‍රයෙන් මම මේ සරල උදාහරණ කිහිපයක් පැහැදිලි කරේ ඔබට. දැන් මේ වගේ එකක් බලන්න. 58 48 38. ඉස්සරලම අංකය 58 ඊළඟට 48 ඊළඟට 38. එහෙනම් ඊළඟ අංකය කීයද විය යුත්තේ? 58න් 10ක් අඩු කරපුවාම කීයද ගාණ හැදෙන්නේ? 48යි. 48න් 10ක් අඩු කරපුවාම කීයද ගාණ හැදෙන්නේ? 38යි. 38න් 10ක් අඩු කරොත් කීයද ගාණ හැදෙන්නේ? අනිවාර්යෙන් හැදෙන්නේ 28. ඊළඟට කීයද? 18. ඊළඟට කීයද? අවසාන අංකය නෝ 8. දැන් මේක ගලපා ගන්න පුළුවන් ඔබට. මෙහෙම ගලපනකොට ඔබ හිතේ ඔබ මනස ඇතුළේ මේ කල්පනා කරනවා කොහොමද මේ සංඛ්‍යාව හැදෙන්නේ කියලා. හරි. මේ වගේ ගණන් විතරක් නෙමෙයි. තව මේ වගේ ගණන් වර්ග රසක් තියෙනවා IQ අභ්‍යාසවල. මේ IQ අභ්‍යාස ගැන නෙමෙයි මම මේ පැහැදිලි කරන්න හදන්නේ. IQ අභ්‍යාස මගින් දරුවගේ කොහොමද බුද්ධිය වර්ධනය කරන්නේ? බුද්ධිය වර්ධනය කරන්න කොහොමද IQ අභ්‍යාස බලපාන්නේ කියන කතාව තමයි මම අපිට මේ වීඩියෝවේදී ඉස්සරහට තව පැහැදිලි කරන්න යන්නේ. බලන්න මෙන්න මේ ගාන. දැන් අපිට මේ තිරේ දිස් වෙනවා මේ ගාන. බලන්න මේ ගාන දිහා. මේ ගානේ තියෙනවා මෙහෙම. මේ ගානේ තියෙනවා 8. ඊළඟට 4. 8යි 4යි එකතු වෙලා හැදිලා තියෙනවා 15න් 8. පළවෙනි එක. එතකොට 8 4 8. දෙවෙනි එක. දෙවෙනිට දීලා තියෙනවා 6 10. උත්සාහ කරන්න බලන්න 6යි 10යි එකතු වෙලා 15 හැදිලා. කොහොමද 6යි 10යි එක්ක වෙලා 15 හැදිලා තියෙන්නේ? ඊළඟ සංඛ්‍යාව 8 12. 8යි 12 එකතු වෙලා ඊළඟ හිස්තැනක් දාලා තියෙන්නේ. දැන් ඔන්න බලන්න හිස්තැනට එන්න ඕන ගාන. අපිට පළවෙනි ගණන් දෙක දිහා බලලා තමයි තීරණය කරන්නට වෙන්නේ තුන්වෙනි එකට මේ හිස්තැනට උත්තරේ කීයද එන්නේ. පළවෙනි එක බලන්න 8යි 4යි 8යි. එතන යම් කිසි සම්බන්ධතාවයක් තියෙනවා ඒ රටාවේ. දෙවෙනි එක 6 10 15. එතන යම් කිසි සම්බන්ධතාවයක් තියෙනවා. එහෙනම් 8යි 12යි. මෙතන කීයද එන්න ඕන? මෙතන කීයද එන්න ඕන? උත්සාහ කරන්න පුංචි උත්සාහයක් දරන්න. මම ඔබට තප්පර කීපයක් දෙන්න පුංචි උත්සාහයක් දරන්න. පහලින් උත්තර තියලා දෙනවා 35 24 4. පහලින් තියෙනවා 35 24 4. කීයද උත්තරේ එන්නේ? කීයද උත්තරේ එන්නේ? මේ ගානදී ඔබට උත්තරේ ගන්න කලින් චුට්ටක් හිතන්න. මේ වගේ ගණන් වලදී අපිට හරිම වැදගත් වෙනවා පළවෙනි ගාන, දෙවෙනි ගාන, තුන්වෙනි ගාන 1 2 ආශ්‍රයෙන් තමයි අපිට හිතලා ඒ දිහා බලලා නිර්මාණශීලීව තමයි උත්තරේ අපිට ගන්න තියෙන්නේ. බලන්න දැන් උත්තරේ දිහා. උත්තරේ ගන්නේ කොහොමද? 8න් භාගයක් අපි උඩ තියෙන සංඛ්‍යා දෙකට බෙදනවා. උඩ හැම සංඛ්‍යාවක්ම දෙකෙන් බෙදමු. 8 සංඛ්‍යාව දෙකෙන් බෙදපුවාම 4යි. 4 දෙකෙන් බෙදුවාම 2යි. 4 වරක් 2 8යි. එහෙනම් 15 8 හැදිලා තියෙන්නේ උඩ සංඛ්‍යා දෙක දෙකෙන් බෙදිලා. ඊළඟ සංඛ්‍යාව 6. ඒකත් අපි දෙකෙන් බෙදනවා. එතන උත්තරේ 3යි. 10 දෙකෙන් බෙදනවා. ඒකත් උත්තරේ එතන 5යි. එතන 3යි 5යි. 3 වරක් 5 15යි. දැන් එන ඔබට උත්තරේ ගන්න පුළුවන්. ඔබට උත්තරේ දැන් ගන්න හරිම ලේසියි. මෙතන 8 දෙකෙන් බෙදන්න 12 දෙකෙන් බෙදන්න. 8 දෙකෙන් බෙදන්න 12 දෙකෙන් බෙදන්න. එතකොට 8 දෙකෙන් බෙදුවාම උත්තරේ කීයද? 4යි. 12 දෙකෙන් බෙදුවාම උත්තරේ කීයද? 6යි. එහෙනම් 4 වරක් 6. මෙතන 4 වරක් 6. එතකොට 4 වරක් 6 උත්තරේ කීයද එන්නේ? 24යි. එහෙනම් උත්තරේ කීයද? අංක 2. අංක 2 තමයි උත්තරේ එන්නේ. එතකොට මෙන්න මේ වගේ කුඩා IQ අභ්‍යාස මගින් තව මේ වගේ ප්‍රස්ථාර රූපයේ ඒවා තියෙනවා. ඊළඟ නිර්මාණාත්මක තව විවිධ වර්ගයේ රූප රාමු ආශ්‍රයෙන් තියෙනවා. මම ඔබට උදාහරණ කීපයක් විතරයි පැහැදිලි කරේ. මේක පුංචි ගණිත කර්ම ආශ්‍රයෙන් හිතන්නට දරුවාව පොළඹවනවා. මේ අමාරුයි වගේ එකපාරම පේනවා. නමුත් හරිම ලේසි. සමහරවල් ලේසි වගේ පේනවා. නමුත් අමාරුයි.
කොහොම වුණත් විද්‍යාඥයෝ පැහැදිලි කරනවා මේ IQ අභ්‍යාස මගින් ඔබ දන්නවා හොඳ විධිමත් ක්‍රීඩාවක් තියෙන අතීතයේ ඉඳලා ඉඳන් දාන් ඇදීම අපිට යුරෝපයෙන් මෙහාට දායාද වුණු තවත් ක්‍රීඩාවක් තියෙනවා චෙස් ඇදීම. දාන් ඇදීම සහ චෙස් ඇදීමේදී මොකද්ද වෙන්නේ? දාන් අදිනකොට හිතනවා හොඳට. ඉත් එක්ක අපි එකපාර ආවට ගියාට අදින්නේ නැහැ. චෙස් ඇදීමේදී අපි එකපාරත් එක්ක අදින්නේ නැහැ. හොඳට හිතලා උත්තරේ ගන්න. සිතීම තුළ තමයි අපේ මොළය ඇතුලේ නියුරෝන වර්ධනය වෙන්නේ. හිතන්න නියුරෝන අතර මොළයේ ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. මේ නියුරෝන අතර සිද්ධ වෙන ක්‍රියාවලියේ ප්‍රතිඵලය වෙන්නේ බුද්ධිය වර්ධනය වීම. නියුරෝන නිකන් තිබුණාට ක්‍රියාවලියක් වෙන්නේ නැහැ. විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා අපේ මොළයේ ඇතුලේ වැඩ ගන්න නියුරෝන සෛල සංඛ්‍යාව හරිම අඩුයි. 10%කටත් අඩුයි. ඊටාම අඩු සෛල සංඛ්‍යාව තමයි අපේ මොළයෙන් අපි වැඩ ගන්න. වැඩ නොගන්න සෛල සංඛ්‍යාව 10%කටත් අඩුයි. ඇයි මේ 10%කටත් අඩු සංඛ්‍යාවක වැඩ ගන්නේ? අපේ හිතන ප්‍රමාණය අඩුයි. හිතන ප්‍රමාණය වැඩි කරන තරමට මොළයේ නියුරෝන එකට එකතු වෙලා බුද්ධිය වර්ධනය කරනවා. බුද්ධිය වර්ධනය වෙන්න මතක ධාරිතාවය වර්ධනය වෙනවා. මතක ධාරිතාවය වර්ධනය වෙන්න දරුවාට විෂය කරුණු ධාරණය කරගන්න පුළුවන් වෙනවා. මතක ශක්තිය වැඩි. ඒ නිසා දිගු කාලීන මතකයට පාඩම් කරන කරුණු ගමන් කරනවා. මම ආයෙ පැහැදිලි කරනවා මේ ක්‍රියාවලිය. මේ වගේ IQ අභ්‍යාසයක් කිරීම තුළින් මොළය ඇතුලේ නිර්මාණය වෙලා තියෙන්නේ මොළේ නිර්මාණය වෙන නියුරෝන සෛල වලින් මේ නියුරෝන අතර උපාගම සංදි බැඳිලා නියුරෝන අතර නැවත ක්‍රමලේඛනය වෙලා නැවත සිස්ටම් එකක් හැදෙනවා. ඒ සිස්ටම් එක නිසා මොළය ඇතුලේ ධාරිතාවය වර්ධනය වෙනවා. ධාරිතාවය වර්ධනය වීම හරහා බුද්ධිය වර්ධනය වෙනවා. බුද්ධිය වර්ධනය වීම නිසා මතකයේ වර්ධනය වෙනවා. මතකයේ වැඩිපුර වර්ධනය වෙනකොට පාඩම් කරන කරුණු ශනිකව ගැඹුරු මතකේ දාගන්න පුළුවන්. විභාගයට අවශ්‍ය වෙන්නේ දිගු කාලීන මතකය. දිගු කාලීන මතකය තුලින් තමයි A9කට සාමාන්‍ය ෆෙලින් යන්න පුළුවන් වෙන්නේ. උසස් ෆෙලින් A3ක් ලබා ගන්න මට්ටමට පත් කරන්න පුළුවන් වෙන්නේ. එසේනම් අද ඉඳලා ඔබ සූදානම් වෙන්න IQ අභ්‍යාස එකක් හරි දෙකක් හරි ඔබේ දරුවාට පුහුණු කරන්න ප්‍රැක්ටිස් කරවන්න. IQ අභ්‍යාස තුලින් ඔබේ දරුවා ඉහළ තැනකට අරගෙන යන්නට පුළුවන්.